සමන්ත චක්කවාලේසු අත්නා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඊතං ච සල්ලං පටිගච්ඡ දිස්වා අජ්ජෝසිතායත් පජාවිසත්තා ජානාමි පස්සාමි තතේව ඊතං අජ්ජෝසිතං නත්ති තථාගතං ති සර්දා බුද්ධි සම්පන්න මෑණිවරුනි පියවරුනි පින්වත්නි පින්වතියනි අද විශේෂ දිනයක් වශයෙන් සලකන්නට පුළුවන් මොකද හේතුව මේ මෑණිවරුන්ටත් ඒ වගේම පියවරුන්ටත් මේ පින්වත් හැම දෙනාටම උරුම විය යුතු එක්තරා වැදගත් සම්දිස්ථානයක් වශයෙන් මේ අවස්ථාව අපි කාටත් සලකන්නට හැකියාවක් තියෙනවා. ඒකට හේතුව තමයි මේ අපට අපි ගමන් කරන මේ ධර්ම මාර්ගයට ඒ මඟ පෙන්වූ ඒ මෑණියන් වහන්සේට තමයි මේ ගෞරවය හිමියන්නේ. ඉතින් ඒ නිසා මේක වැදගත් අවස්ථාවක් හැටියට අපි මේ අද දිනේ ඒ කල්පනාව සිහිපත් කරගන්න ගමන් විශේෂයෙන් මේ හැම දිනාටම අද දිනේ මේ දේශනා කරන ලෞතර භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ධර්මය හේතුඵල ධහම හැටියට තමයි අපි හැම දිනෙකම පිළිගත්තේ. එතකොට මේ හේතුඵල ධහම තමයි බුදුරජාණන් වහන්සේ අපට පෙන්වා වදාලේ ඒ අපි නිවන් ප්‍රත්‍යක්ෂ කරගන්නකොට යා යුතු මාර්ගය දැනගත යුතු මාර්ගය හැටියට තමයි මේ හේතුඵල ධහම බුදුහාමුදුරෝ අපට දේශනා කොට වදාළේ. එතකොට ඒ බුදුරජාණන් වහන්සේ විසින් වදාළ හේතුඵල ධහම මුල් කරගත්තු ගාථාවක් තමයි මේ අවස්ථාවේ මූලික වශයෙන් සඳහන් කළේ. ඒ ගාථාව සඳහන් වෙන්නේ අංගුත්තර නිකායේ කාලකාරාම සූත්‍රයේ. එතකොට මේ සූත්‍රයේ පෙන්නුම් කරන අවසානයේ ගාථා දෙකෙන් අවසානම ගාථාව තමයි සඳහන් කළේ. ඊතංච සල්ලං පටිගත්ත්‍ය දිස්වා අජ්ජෝසිතායත්ත පජාවිසත්තා ජානාමි පස්සාමි තතේව ඊතං අජ්ජෝසිතං නත්ති තථාගතානන්ති කියලා තමයි පෙන්නුම් කළේ. මෙතන වැදගත් වෙන්නේ සල්ලං කියන වචනේ. ඊතංච සල්ලං මේ දෘෂ්ටි හුල, ඒකේ තේරුම ඒක තමයි. එතකොට මේ දෘෂ්ටි හුල මේ ලෝකේ ඉන්න හැම කෙනෙක්ම ඇසුරු කරන්නේ ওই දෘෂ්ටි හුල. ඒ දෘෂ්ටි හුල ලෝකේ ඉන්න පුරුතඥ ලෝකයා ඇසුරු කළාට ලෞතර තථාගතයන් වහන්සේට මේ
දෘෂ්ටිහුල ඇසුරු කරලා ගිල ගැනීමක් වෙන්නේ නැහැලු. දැන් මේක තමයි මේ ගාථාවෙන් පෙන්නුම් කරන අදහස. එතකොට දැන් දෘෂ්ටිහුල කියලා තමයි පෙන්නුම් කළේ. එතකොට මේකෙන් පෙන්නුම් කළ කාරණේ මොකද්ද? මේ හේතු බලදහම, මේ පටිච්ච සමුප්පාදය, මේ අරමුණ, මෙන්න මේ කාරණේ තමයි මේ දෘෂ්ටිහුල කියලා අපට පෙන්නුම් කළේ. එතකොට දැන් දෘෂ්ටිය කියන්නේ යම් කිසි දෙයක් නැති දෙයක් තියෙනවයි කියලා පිළිගැනීමට තමයි දෘෂ්ටිය කියන්නේ. නැති දෙයක් තියෙනවයි කියලා පිළිගන්නවා. ඕකට තමයි දෘෂ්ටිය කියන්නේ. ඕකේ තමයි අපි ඔක්කොම පැටලිලා ඉන්නේ. ඒක තමයි මේකට මේ දෘෂ්ටිහුල කියලා බුදුරජාණන් වහන්සේ පෙන්නුම් කළේ. නමුත් මේ බුදුරජාණන් වහන්සේ මේකේ පැටලෙන්නේ ඇත්තේයි පුතජ්ජනයා මේකේ පැටලෙනවා. බුදුහාඳුරෝ පැටලෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි එදා බෝධි මූලයේදී ඒ ලෞතුරා බුද්ධත්වයට පත් වෙන්න පෙර ආතුවම ඒ බෝසතාණන් වහන්සේ යෝනිසෝ මනසිකාරයෙන් සහ ප්‍රඥාවෙන් මේක දැන දැකගත්තා. මේක අවබෝධ කළා. මෙන්න මේ නිසා ඒ බෝසතාණන් වහන්සේට ඇතිවෙච්ච ගැටලුවක් තමයි එදා ඒක ජරා මරණයට පත් වීමට අපිට හේතු වෙලා තියෙන්නේ මොනවද? ඒ කාරණා එදා පරිශ්‍රණයෙන් හෙව්වා. හොයාගෙන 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 යනකොට උන්වහන්සේට වැටහුණා මේ ජරා මරණ දුකට පත් වෙන්නේ මෙන්න මේ හේතු නිසා. එතකොට ජරා මරණ දුකේ ඉඳලා ඒ බෝසතාණන් වහන්සේ යෝනිසෝ මනසිකාරයෙන් ප්‍රඥාවෙන් මේක දැකගෙන ආවා. කොතෙන්ද එනකම් දැකගෙන ආවද? ජරා මරණේ ඉඳලා අවිද්‍යාව දක්වාම ආවා. අවිද්‍යාව දක්වාම ඇවිල්ලා තේරුම් ගත්තා, වැටහුණා, අවබෝධ වුණා. මොකද්ද අවබෝධ වුණේ? මේ හේතු ප්‍රත්‍යයන් නිසා තමයි මේ අරමුණේ රැවටෙන්නේ කියන මෙන්න මේ ගැඹුරු කාරණය තථාගතයන් වහන්සේට වැටහුණා, ප්‍රත්‍යක්ෂ වුණා. මේ කාරණේ වැටහුණාට පස්සේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ මේ වැටහිච්ච ස්වභාවය කාටත් තේරුම් ගන්න මේ විදිහට පෙන්නුම් කළා. කොහොමද? අවිද්‍යා පත්‍යයා සංඛාරා, සංඛාර පත්‍යයා විඥානං, විඥාන පත්‍යයා නාම රූපං, නාම රූප පත්‍යයා සලායතනං, සලායතන පත්‍යයා පස්සෝ, පස්ස පත්‍යයා වේදනා, වේදනා පත්‍යයා තණ්හා, තණ්හා පත්‍යයා උපාදානං, උපාදාන පත්‍යයා භව, භව පත්‍යයා ජාති, ජාති පත්‍යයා ජරා මරණං, ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සු පායාසා සම්භවಂತಿ, ඒව මේතස්ස කේවලස්ස දුක්ඛ කන්දස්ස සමුදයෝ හෝති කියලා පෙන්නුම් කළා. දැන් ඔය පෙන්නුම් කළේ මේ අපි අරමුණේ රැවටෙන විදිය, රැවටෙන ආකාරය. ඒ නිසා බුදුහාමුදුරුවෝ මෙතෙන්ට පෙන්නුම් කළා මේක මිච්ඡා ප්‍රතිපදාව හැටියට. පටිපදා සූත්‍රයේ සංයුක්ත නිකායේ පෙන්නුම් කරනවා මේක මිච්ඡාවක්, මේක රැවටීමක් කියලා. එතකොට දැන් රැවටෙන අරමුණේ රැවටෙන කාරණය බුදුහාඳුරුව අපිට පැහැදිලි කරලා දීපු ඒ කාරණා ටික, මේ කාරණා 12 අපිට හොඳට තේරෙන්න ඕනේ, වැටහෙන්න ඕනේ. මේ රැවටීම තේරෙන්න එපා, වැටහෙන්න එපා. එතකොට එදා ඒ බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්ත විදිය අපිට පෙන්නුම් කළා. මෙන්න මෙහෙමයි රැවටෙන්නේ කියලා මේ කාරණා 12කින් පෙන්නුම් කළා. පෙන්නුම් කරලා
ලෝකයාට මේ කාරණේ දේශනා කළා. හැබැයි දැන් බුදුරජාණන් වහන්සේලා මේ පැටලීමට එන්නේ නැහැලු. දැන් ඒක සූත්‍රයෙන් පෙන්නුම් කරනවා. කොහොමද? සංවිජ්ජතිකෝ ආවුසෝ භගවතෝ චක්කු පස්සති භගවා චක්කුනා රූපං චන්දරාගෝ භගවතෝ නත්ති සුවිමුත්ත චිත්තෝ. බුදුරජාණන් වහන්සේටත් තථාගතයන් වහන්සේටත් ඇහැ තියෙනවා. ඒ වගේම තථාගතයන් වහන්සේ මේ ඇහෙන් රූප දකිනවා. පස්සති භගවා චක්කුනා රූපං චන්දරාගෝ භගවතෝ නත්ති. ඒ වුණාට භාග්‍යවතුන් වහන්සේට චන්දරාගය නැහැ. සුවිමුත්ත චිත්තෝ සම්පූර්ණයෙන් මුළුමනින්ම මේ සිතින් මිදිලා නිදහස් වෙලා. එතකොට සිතෙන් සම්පූර්ණයෙන් මිදිලා නිදහස් වෙලා නම් දැන් මේ හුලේ පැටලෙන්නේ නැහනේ. ඔන්න ඕක තමයි කිව්වේ තථාගතයන් වහන්සේ පැටලෙන්නේ නැහැ. ගිල ගැනීමක් නැහැ. නමුත් පුතජන ලෝකයේ අපිට මොකද වෙලා තියෙන්නේ? අපි මේක ගිල ගන්නවා. ආ එහෙනම් ඔය කාරණා 12 මොනවද? දෘෂ්ටි. ඔය දෘෂ්ටි ටික ගිලගෙන නේද හැමතිස්සෙම අපි ඉන්නේ? බලන්න කල්පනා කරලා. දැන් මේ දෘෂ්ටි ටික ගිලලා නේද අපි හැමෝම ඉන්නේ? එතකොට දැන් ගිලලා ඉන්නේ නිකන් නෙමෙයි විඳලා. දැකලා විඳලා රැවටිලා ගිලගෙන ඉන්නවා. එතකොට පුතජන ලෝකයේ හැම දෙනාටම ස්වභාවය ඕකයි. පුතජන ලෝකයේ හැම දෙනාටම ස්වභාවය ඕකයි. දැන් බුදුරජාණන් වහන්සේ ඒ කාරණයක් මෙහෙම පෙන්නුම් කරනවා. ද්වයන් නිසිතෝ කෝයන් කච්චාන ලෝකෝ යේවූයේන අත්තිතං චේව නත්තිතංච. අන්න මේ ලෝකයේ ලෝකයා කාරණා දෙහෙක ඇත නැත දෘෂ්ටියෙන් මේක තමයි වැඩියෙන් ඇසුරු කරන්න කියලා බුදුහාමුදුරුවෝ පෙන්නනවා. එතකොට වැඩියෙන් මොකද සම්පූර්ණයෙන්ම ඇසුරු කරන්නේ? ඕක සම්පූර්ණයෙන්ම ඇසුරු කරන්නේ ලෝකයා මොකද්ද? ওই කාරණා ටික තමයි ඇසුරු කරන්නේ. වෙන ওইන් පිටස්තර මොකක් ඇසුරු කරන්නේ? ওই ටික. එතකොට ඕවා මොනවද ඇසුරු කරන්නේ? ඔක්කොම දෘෂ්ටි. ඔක්කොම අන්ත දෘෂ්ටි ඇසුරු කරමින් තමයි පුතජන ලෝකයේ අපි හැම කෙනෙක්ම මේ විදිහට අද ජීවත් වෙන්නේ. එතකොට අවිද්‍යාව තණ්හාව. දැන් අවිද්‍යාව කියන්නේ විද්‍යාව නෙවෙයිනේ. රැවටීමක් මුලාවක්නේ. එතකොට මේ මුලාවෙන්නේ මේ ඔක්කොම පරිහරණය කරන්නේ. ඒ තුල උපාය වශයෙන් ක්‍රියාත්මක වෙනවනේ තණ්හාව. එතකොට උපාදානය වෙනවනේ අල්ල ගන්නවනේ. ඉතින් ඔය විදිහට තමයි පුතජන ලෝකයේ අපි හැම දෙනෙකුගේම ක්‍රියාකාරීත්වය. දැන් එතකොට ඕක නිවැරදි ක්‍රියාමාර්ගයක්ද? නෑ, නිවැරදි නෑ. මේක කිසිසේත්ම නිවැරදි නෑ. රැවටීමක්, මුලාව. එතකොට මුලාව කියන්නේ මේ සංසාරේ දිගට දිගට අල්ලාගෙන යන මුලාවක්. ලේසි මුලාවක් නෙවෙයි. සංසාරේ දිගට දිගට අල්ලාගෙන යන මුලාවක්නේ. ඔය මුලාවේ දිගට දිගට යාම කෙලවර කොහේ වෙයිද කියලා කාටවත් කියන්න බෑ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ මේක දැන දැකගත්තා. මේක දැන දැකගෙන තමයි මේ කාරණය බුදුරජාණන් වහන්සේ විසින් අපට දේශනා කොට වදාළේ. එතකොට දැන් මේ නිරන්තරයෙන්ම අපට මොකද වෙන්නේ? අරමුණකට යොමු වෙන්න මොකද වෙන්නේ? දුක් රැස් වෙනවා. දුක් රැස් වෙනවා. එතකොට දුක් රැස් වෙන්නේ කොහොමද? දුක් රැස් වෙන්නේ දැන් මේ පරිහරණය කරන්න ඕක තමයි වෙන්නේ. දැන් ඒක බුදුහාමුදුරුවෝ මෙන්න මේ විදිහට පෙන්නුම් කරනවා. රූපං දිස්වා සති මොට්ටා පිය නිමිත්තං මනසි කරෝතෝ සාරත්ත චිත්තෝ වේදේති චන්ත අජ්ජෝ සාය තිට්ඨති. රූපයක් දැකලා, රූපයක් දැක්කහම ඕන කෙනෙක් එහෙමනේ පිය අරමුණක් හැටියට මුලාවෙන් මෙනෙහි කරනවා. එතකොට මෙනෙහි කරනකොට මොකද වෙන්නේ? අරමුණේ ඇලෙනවනේ. ඇලෙනවා. ඇලිච්චහම මොකද වෙන්නේ? විඳිනවා.
වින්දාම මොකද වෙන්නේ ගිල ගන්නවා. ඔන්න ඔය தත්ත්වයට පත් වෙනවා. ඔන්න ඔය தත්ත්වයට පත් වෙනවා. ඕක ඇසුරු කරන හැම කෙනෙක්ම ඔය தත්ත්වයට පත් වෙනවා. එතකොට ඔය தත්ත්වයට පත් වුණොත් මොකද වෙන්නේ අපිට? සංසාරේ දිගට යන්න වෙනවා. සංසාරේ දිගට යන්න වෙනවා. ඒ විතරක් නෙමෙයි පෙන්නුම් කරනවා ඕක තව දුරටත්. තස්ස වඩ්ඩಂತಿ වේන වේදනා අනේක රූප සම්භවා අභිජ්ජාච විහෙසාච චිත්ත මස්තුූප හඤ්ඤති. එතකොට මේ රූපේ නිසා මොකද වෙන්නේ? හට ගන්නවා වේදනා. සිතේ වැඩෙනවා. එතකොට එහෙම වැඩෙන්නේ මොනවද? දැඩි ලෝභය නිසා එන කෙලෙස්. එතකොට සිතේ කෙලෙස් වලින් මොකද වෙන්නේ? වෙහෙසටපත් වෙනවා. වෙහෙසටපත්. වෙහෙසටපත් වෙනවයි කියන්නේ මොකද්ද? දුකටපත් වෙනවා. එතකොට මොකද වෙන්නේ? දුක් රැස් වෙනවා. ඒවං ආජිනනතෝ දුක්ඛං ආරා නිබ්බාණං උච්චති. මෙහෙම දුක් රැස් වෙනකොට මොකද වෙන්නේ? නිවන ඈත් වෙනවා. ඔන්න නිවන ඈත් වෙන ක්‍රමය. එතකොට දැන් ඕවා පරිහරණය කර කර මොකද කරන්නේ? නිවන ඈත් කරගන්න. දැන් ලෝකයාම කරන්නේ ඒකනේ. මේ ටික පරිහරණය කරගෙන දුක් රැස් කරගන්නවා. රැස් වෙනවා. එතකොට දුක් රැස් වෙනකොට නිවන ඈත් වෙනවා. එතකොට හේතුඵල ධහමින් දැන් දැක්කද? මිත්‍යාවට අහු වුණොත් වෙන වැඩි. ඔය කියන මිත්‍යාවට අහු වුණොත් ඒ ප්‍රතිපදාව නිසා අපි පරිහරණය කරන්නෙම ඕක. ඔයින් පිටස්තර වෙන පරිහරණයක් අපිට නැහැනේ. ඇහැ කන දිව නාසය ඕවල රැවටෙන එක නෙවෙන්නේ. ඕක රැවටිච්ච ගමන් මොකද වෙන්නේ? දුක් රැස් වෙනවා. එතකොට නිවන ඈත් වෙනවා. දැන් බුදුහාමුදුරුව එහෙම පෙන්නුම් කළානේ. එතකොට ඊළඟට දැන් අපි මෙතෙන්දී ඕනෑම කෙනෙක් කල්පනා කරනවා මේ දැන් ජරා මරණ ගත්තාම එතන සත්‍යයක් තමයි මේ ඉපදිලා මැරෙන්නේ කියලා ඔන්න ඔහොම හැඟීමක් තියෙනවා. දැන් ඕන කෙනෙකුගේ මේ ජරා මරණ දුක කිව්වහම මේ සත්‍යයක් ඉපදිලා මැරෙනවයි කියන එක තමයි මෙතන තියෙන්නේ කියන හැඟීමක් තියෙනවනේ. දැන් බුදුහාමුදුර ඒකත් පෙන්නනවා. දුක්ඛමේව උපජ්ජමානං උපජ්ජේති. දුක්ඛං නිරුජ්ජමානා නිරුජ්ජති. න කංකති විචිකිච්ඡති. අන්න මහණෙනි මේ දුක ඉපදිලා මැරිලා යනවා මිසක්ක මෙතන මේ සත්‍යයක් පුජ්‍යලයක් ඉපදෙනව නෙමෙයි. එහෙම සත්‍යයක් පුජ්‍යලයක් ඉපදෙනවයි කියලා සැක කරන්නත් එපා විචිකිච්ඡා කරන්නත් එපා කියලා බුදුහාමුදුරුවෝ පෙන්නනවා. එතකොට දැන් ඕන් අපි දුක් වෙන්නේ මේ කෙනෙක් ඉපදිලා මැරිලා යනවට නෙමෙයි, මේ දුක හට ගන්නවා. ඕක තමයි වෙන්නේ. ඉතින් ස්වභාවයේ ඌකයි. නමුත් අපි පිළි අරගෙන තියෙන අර පැත්තට ඌක තමයි වැරද්ද. මේ ගැඹුරු ධහම තුල තියෙන ඔයගේ වැදගත් සම්දිස්ථාන අපි මේවා හරියට තේරුම් ගන්න ඕනේ. එතකොට බුදුහාමුදුරුවෝ ඊළඟට පෙන්නුම් කරනවා මේ දුක් බැහැර කරනකොට නිවන ලං වෙනවා. දුක් බැහැර කරනකොට නසෝ රජ්‍යති රූපේසු රූපං දිස්වා පතිස්සතු විරත්ත චිත්තෝ වේදේති තංච නාජ්ජෝ සාය සිට්ඨති. සතියෙන් සිහි කල්පනාවෙන් ඉන්නවනම් මේ රූපවල ඇලෙනවද? නෑ, ඇලෙන්නේ නෑනේ. දැන් සතියෙන් ඉන්න කියන්නේ ඒකනේ. ඒ කියන්නේ මේ රූපෙ එන්නේ නෑ, මේක රැවටීමක්නේ. සතියෙන් නැති නිසානේ, මේ මුලාව නිසානේ මේ ඔක්කොම වෙන්නේ. එතකොට සතියෙන් ඉන්නවා නම් මොකද වෙන්නේ? මේ සිහි කල්පනාවෙන් ඉන්නවා නම් රූපවල ඇලෙන්නේ නැහැ. එතකොට ඇලෙන්නේ නැත්තම් මොකද? විඳින්නෙත් නැහැ. එතකොට විඳින්නේ නැත්තම් මොකද? ගිලගන්නෙත් නැහැ. දැන් වැඩේ තේරුණා නේද? රූපයක් තියෙනවයි කියලා අල්ලගත්තොත් මොකද වෙන්නේ? අන්න දුක් රැස් වෙන ක්‍රමය. ඕක තමයි දුක් රැස් වෙන ක්‍රමය. එතකොට ඊට පස්සේ පෙන්නුම් කරනවා යතස්ස පත්වතෝ රූපං සේවතෝ ජාපි වේදනං කීයති නො පචීයති ඒවං සෝ චරති සතෝ ඒවං පචීනතෝ දුක්ඛං සම්තිකේ නිබ්බාණං. අන්න එතකොට රූපය සඳහා එන වේදනාව ගෙවෙනවා. වේදනාව ගෙවෙනවා නම් රැස් වෙන්නේ නැත්තම් සිහි කල්පනාවෙන් සතියෙන් මොහොතක් පාසා ගත කරනවා නම් මොකද වෙන්නේ? මේ දුක් බැහැර වෙනවා. එතකොට මොකද වෙන්නේ? නිවන ලං වෙනවා. දැන් මෙතන පෙන්නුම් කරනවානේ චර්යාව කියලා. දැන් මේ චර්යාව කියලා පෙන්නුම් කරන්නේ මොකක්ද? දැන් අපි හිට ගන්නවා, ඉඳ ගන්නවා, බුදිය ගන්නවා, ගමන් කරනවා. මෙන්න මේ
ඉරියව් හතරදිම සතියෙන් ඉඳලා සිහිකල්පනාවෙන් ඉඳලා මෙන්න මේ ස්වභාවයන් හරියට දැක්කොත් අපේ දුක මොකද වෙන්නේ? දුක් ඈත්තල. මේ දුක් ඈත්තන ක්‍රමේ තමයි ලෞතුරා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ අපට පෙන්නුම් කොට වදාළේ. එතකොට දැන් දුක් ඈත් කරන පිළිවෙල, ඒ වගේම දුක් ලං කරන පිළිවෙල, අපි ඕක හොඳට වටහා ගන්න ඕනේ. ඊළඟට පෙන්නුම් කරනවා මොකද්ද? මේ සඳහා අපි ඒ ප්‍රතිපදාවේ යෙදෙන්න අපට කාරණා ටිකක් අවශ්‍ය වෙනවා. මෙන්න මේ කාරණා ටික පෙන්නුම් කරනවා බුදුරජාණන් වහන්සේ. ඒ කාරණා ටික පෙන්නුම් කරන්නේ සංයුත්ත නිකායේ සමිද්ද සූත්‍රයෙන් තමයි පෙන්නුම් කරන්නේ. කොහොමද පෙන්නුම් කරන්නේ? කාලිකාහි ආවුසෝ කාමාවුත්තා භගවතා බෞදුක්කා බහු පායාසා ආදීනෝ එත්ත බිහියෝ සන්දිිට්ටිකෝ අයම් දම්මෝ අකාලිකෝ ඒහි පත්තිකෝ ඕපනයිකෝ පච්චත්තං වේජිතබ්බෝ විඤ්ඥෝ හිීතී කියල පෙන්නුම් කරනවා. දැ මේ සූත්‍රයට අනුව අපට පැහැදිලි වෙනවා මොනවාද මේ අවශ්‍ය මේකෙන් පෙන්නුම් කරන කාරණා මොනවාද කියලා අපි තේරුම් ගණ්ඩුවන. කාලය අල්ලාගෙන මේ කාමයෝ වින්දොත් බොහෝ දුක් සහිතයි. කාලය අල්ලාගෙන මේ කාමයෝ වින්දොත් මොකද වෙන්නේ? දුක් සහිත වෙනවා. එතකොට දැඩි ආයාසයෙන් යුක්ත වෙනවා. ඒ වගේම ආදීනව බොහොම ඇති වෙනවා. ඉතින් අන්න ඒ නිසා මොකද කරන්න ඕනේ? මේ ධර්මය තමා විසින්ම දැකගත යුතු ධර්මයක් හැටියට සලකන්නේ කියලා තමයි බුදුහාමුදුරුවෝ පෙන්නුම් කළේ. එහෙමනම් මේක දැකගත යුතු ධර්මයක්. මේ ධර්මයට කාලයක් දෙන්න බෑ. මේ ධර්මයට කාලයක් දෙන්න බෑ. ඒකට උපහරණයක් දෙන්න බෑ කියලා බුදුහාමුදුරුවෝ පෙන්නුම් කරනවානේ. මේකට කාලයක් දෙන්න බෑ. මේක අකාලික ධර්මයක්. මේක අකාලික ධර්මයක්. මේක කියන්න බැරි තරම් වේගයක්. මේක වේගයක්. එතකොට මේ ධර්මය තමා තුළට හැරිලා බලන්නේ කියනවා. තමා තුළට. මේක බාහිරෙන් දකින්න පුළුවන් දෙයක් නෙමෙයි. තමා තුළට හැරිලා බලන්නේ කියනවා. මේ ධර්මය තමාට පමුණවන ධර්මයක්. තමා තුළට පමුණවනවා. ඒ වගේම නුවණැතියන් විසින් මොකද කරන්න ඕනේ? මේක ප්‍රත්‍යක්ෂ වශයෙන් මේ විදිහට දැකගත යුතු ධර්මයක් හැටියට තමයි බුදුහාමුදුරුවෝ මේ සූත්‍රයෙන් අපට උගන්වා වදාළේ. එහෙමනම් මේ දැක ගන්නවයි කියන්නේ මොකෙන්ද? ප්‍රඥාවෙන් දැක ගන්න ඕනේ. නැතුව වෙන විදිහකින් දැකගෙන හරියන්නේ නැහැ. ප්‍රඥාවෙන් දකින්න ඕනේ. තමා තුළට හැරිලා මේ ධර්මතාවයේ මොකද්ද කියලා. එතකොට මේ රැවටෙන එකෙන් නිදහස් වෙන්න පුළුවන්. මෙතන ඔය කියන ඒවා එකක්වත් වෙන්නේ නැහැ. මෙතන තියෙන්නේ රැවටීමක්. අවිද්‍යාව තණ්හාව තුළ වෙන්නේ අපිට රැවටීමට අහු වෙන එක. එතකොට මේක හරියට සතියෙන් සිහියෙන් ඉඳලා මේක හරියට දැක්කොත් ප්‍රඥාවෙන් සම්මප්‍රඥාවෙන් දැක්කොත් මෙහි තියෙන යථාර්ථය තේරුම් ගැනීමේ හැකියාව අපට ඇති වෙනවා. තේරුම් ගැනීමේ හැකියාවනේ අවශ්‍ය වෙන්නේ. අන්න ඒක අපට ඇති වෙනවා. ඉතින් ඒක බුදුරජාණන් වහන්සේ ඔය මේ හේතුඵල ධහමේ දෙවැනි කොටස හැටියට පෙන්නන දුක්ඛ කන්දස්ස නිරෝධෝ හෝති මජ්ජේ ධම්මං දේසේ. දැන් බුදුහාමුදුරන්ගේ ධර්මය හැටියට පෙන්නුම් කරලා තියෙන්නේ මැදින්නේ මැද මාවත මජ්ජෙම පටිපදාව. එතකොට දැන් අර සමුද කිව්වනේ. දැන් එතන සමුද කියන්නේ රැවටීමනේ. එතන යමක් හටගන්නේ. එතන යමක් හටගන්නේ. එතන වෙන්නේ රැවටීම. එහෙනම් එතන නෙමෙයි ධර්මයේ තියෙන්නේ. එහෙනම් කොතන ධර්මයේ තියෙන්නේ? නිරෝධ. අන්න නිරෝධ තමයි. නිරෝධ කියන්නේ හටගන්නේම නැහැ. නිරෝධ කියන්නේ හටගන්නේම නැහැ. එතකොට දැන් ඒක තමයි සූත්‍රයේ පෙන්නුම් කරනවා. ඒතේතේ කච්චායන උබෝ අන්තේ අනුපගම්ම මජ්ජේන තථාගතෝ ධම්මං දේසේති අවිද්‍යා පත්‍යා සංඛාරා. අන්න මැදින් ධර්මයේ දේශනා කරනවායි කියන්නේ ඔය හේතුඵල ධහම. එතකොට හේතුඵල ධහමේ දෙවැනි කොටසට ආපුවම ධර්මයේ දැකගන්න තැනට ආපුවම නිරෝධයට ආපුවම නිරෝධේ තියෙන්නේ මැදනේ. නිරෝධේ තියෙන්නේ මැදනේ. අවිද්‍යා පත්‍යා සංඛාරා පත්‍යා නෙමෙයි එතන නිරෝධ.
අවිද්‍යා යත්තේව අශේෂ විරාග නිරෝධෝ වන්න පෙන්නුම් කළා. එතකොට දැන් හැම තැනකම එතන නියෙන්නේ නිරෝධයක් නේ. මෙන්න මේ නිරෝධය අත්දකින්න තමයි තියෙන්නේ. වෙන මොනවා ගැරුවත් හරියන්නේ නිරෝධය අත්දකින්න ඕනේ. අපි නිරෝධය අත්දකින්න නම් අපිට සතිය තියෙන්න ඕනේ. සතිය. සතිය නැත්තම් අපි මුලාවට අහු වෙනවා. මුලාවට අපි ඇයි මුලාවට අහු වෙන්නේ සතිය නැති යම්ද? හේතුව මොකද? දැන් සමුද කියන්නේ මොකද්ද කියලා හරියටම විග්‍රහ කරගත්තාම තේරෙන්නේ කෙබඳු කාරණයක්ද බලන්නකෝ. දැන් සමුද කියන්නේ තණ්හාව හටගන්නා හේතුව මොකද්ද කියන එකනේ පෙන්නුම් කරන්නේ. මේ සමුද කියන්නේ මේ තණ්හාව ඒ හට ගැනීම තමයි එතනින් පෙන්නුම් කරන්නේ. කාම තණ්හා කියන්නේ මොකද්ද? කාම තණ්හාව කියන්නේම අතීතයෙන් මේ කෙලෙස්. කෙලෙස් අතීත කෙලෙස් වල තමයි කාම සම්නහව. එතකොට දැන් අතීත කෙලෙස්නේ අපිට නිරන්තරයෙන් එන්නේ. මේ අතීතයේ කුණු ගොඩක් තමයි එන්නේ වෙන විදියකින් කියනවා. එතකොට මේ ආපු කුණු ගොඩ මොකද කරන්නේ? ඊළඟට කාම තණ්හා භව තණ්හා වෙනවා. ඒක උපාදාන භව කරගෙන විඳිනවා. එහෙමනේ. ඊළඟට ඒක විඳහම මොකද වෙන්නේ? ඉතුරු වෙනවා. අනුසේ කියන්නේ ඒවටනේ ඉතුරු වෙනවා. පුරුදු වෙච්ච අර ඉතිරිය තමයි එන්නේ. ඊට පස්සේ ඒක ඕක කැරකීමක්නේ උතන තියෙන්නේ. ඕක හැමදාම කැරකි රවුමේ කැරකි යනවා. සංසාරේ කියන්නේ ඕක තමයි. වෙන අමුතු දෙයක් නෙමෙයි. ඔය විඳිනවා, ඉතිරි කරගන්නවා, ආයේක විඳිනවා, ඒක එනවා, ඒ විදිහින් කැරකි ඕම් සංසාරේ දුක් විඳ විඳ දුක් රැස් කර කර ගමන් කරන ඔය ගමන් කිරීම තමයි බුදුරජාණන් වහන්සේ ඕකෙන් අපිට පෙන්වුවේ. එතකොට දැන් මේ කාරණයෙන් අපි කොහොමද ඉවත් වෙන්නේ? නිදහස් වෙන්නේ. ඒව අපි බලන්න ඕනේ. කොහොමද මේකෙන් නිදහස් වෙන්නේ? නිදහස් වෙන්න නම් දැන් අපි මේ හේතුප්‍රත්‍ය ධර්ම කියන ළිඳේ වැටිලා ඉන්න හැම කෙනෙක්ම. පුතජන ලෝකේ අපි හැම කෙනෙක්ම වැටිලා ඉන්නේ කොහෙද? හේතුඵල ධර්ම කියන ළිඳේ. එතකොට ඒ ළිඳ වටේට තියෙන්නේ ඔය කාරණා 12. අමුතු යමක් නෙවෙයි. හේතුඵල ධර්ම වටේට තියෙන්නේ මොනවද? ඔය කාරණා 12නේ තියෙන්නේ. අවිජ්ජා පත්‍ය සංඛාරා, සංඛාර පත්‍ය විඥානං, විඥාන පත්‍ය ඔය ටිකනේ තියෙන්නේ. එතකොට මේ ධර්මය ගවේෂණය කරන්න බුදුහාමුදුරුවෝ මේ කාරණාවල සමහර ඒ විශේෂ කාරණා යොමු කරලා ඒවට උපහැරණ නිදර්ශන පෙන්නුම් කළා. මොකද මේකේ තියෙන්නේ රැවටීමක් බව ඔප්පු කරන්න ඕන කරන යම්කිසි දැක්මක් පෙන්වුවා අපට. ඒක තමයි දැන් රූපය පෙන බිඩුවක් කිව්වේ මොකටද? දැන් මේක මෙනෙහි කරන්න පුළුවන්. රූපය පෙන බිඩුවක්. ඊළඟට වේදනාව මොකක් කිව්වද? වේදනාව දිය බුබුලක් කිව්වා. ඊළඟට රූප වේදනා සංඥාව, සංඥාව මිරිඟුවක් කිව්වා. ඊළඟට සංකාර කෙහෙල් කඳක් කිව්වා. විඥාණය මායාවක්. දැන් ඇයි මේවා මේ විදිහට බුදුහාමුදුරුවෝ පෙන්නුම් කළේ? දැන් මේවා පෙන්නපුවම මීට අනුව හිත හදාගෙන අපිට කමටහනක් වශයෙන් මේක තේරුම් අරගෙන මේ රැවටීම බොරුවක් බව ඔප්පු කරන්න හැකියාවක් තියෙනවා. හැබැයි මේක විමර්ශනය කරගන්න ඕනේ හොඳට. හොඳට දැන් ඒ දැන් ළිඳක වැටිච්චාම ඒ ලින්කටෙන්ම ගොඩ වෙනවා මිසක් වෙන කටකින් ගොඩ වෙන්න බෑනේ කොහොමටවත්. එහෙමනම් ඒ කටෙන්ම ගොඩ වෙන්න බෑ. දැන් මේ හේතුඵල ධහමේ තියෙන රැවටීම් ටිකනේ තියෙන්නේ. එතකොට ඒ රැවටීමට අහු වෙලානේ දැන් ඉන්නේ අපි. දැන් ඒක විඳ විඳා එන්නේ ওই රැවටීමට අහු වෙලා. එහෙමනම් ඒකෙන්ම ඕක අත්හරින්න ක්‍රමවේදයක් එපෑ. නැතිව වෙන විදියක් නැහැනේ. එතකොට ඒ ක්‍රමවේදය මොකද්ද? උතනින්ම කමටහනක් තෝරගන්නවා කියන්නේ ඕක තමයි. උතනින්ම කමටහනක් තෝරගන්නවා. කමටහනක් තෝරාගෙන මොකද කරන්නේ? ඒක මේ ඔප්පු කරන්න ඕක තියෙන්නේ හිතට. දැන් මේ අපි මේ කරගෙන යන එහෙම නැත්නම් අපිට හුරු පුරුදු වෙච්ච
ස්වභාවයනේ ඔය අවිද්‍යාව තුළ ගොඩනැගෙන ජරා මරණ දක්වා ගමන. දැන් ඒ ගමන වෙනුවට මේ අපි ඒකේ අනිත් පැත්තට යන්න ඕන. දැන් බුදුහාමුදුරුවෝ ඒකට අපට න්‍යායක් පෙන්වන්නේ, මෙය ඇතිකල්ලි මෙය වෙයි, මෙය නැතිකල්ලි මෙය නොවෙයි. දැන් එතකොට ඔන්න ඔතනින් පැහැදිලි වෙනවා, ඇතනත දෘෂ්ටියක් පැහැදිලි වෙනවා. මෙය ඇතිකල්ලි මෙය වෙයි, මෙය නැතිකල්ලි මෙය නොවේ. එතකොට එහෙමනම් මේක තියෙන දෙයක්ද? තියෙන දෙයක් හැටියට බාර ගැනීමේ දෘෂ්ටිය කියන්නේ අන්න දෘෂ්ටි ටිකකට අහුවෙලා අපි. අන්න අපි අන්ත ටිකකට අහුවෙලා. ඕවා තමයි අන්ත කියන්නේ, නැතුව මේ බාහිරේ තියෙන කිසිම දෙයක්වත් නෙමෙයි. මේ අභ්‍යන්තරයේ තියෙන මේ කාරණා ටික තමයි දෘෂ්ටි ටික කියන්නේ. අන්ත ටික කියලත් බුදුහාමුදුරුවෝ පෙන්නුම් කළේ මේ අභ්‍යන්තරයේ තියෙන ස්වභාවය පෙන්නුම් කරන්නනේ. බාහිරේ තියෙන ඒවා පෙන්වට ඇති වැඩක් නැහැ. මොකද්ද වෙන්නේ? දැන් පටවි කියලා ඔය පුටුවක් අල්ලා අල්ලා හිටියට හරියන්නේ නැහැනේ. පටවි ගතිය එන්නේ මේ රැවටීමට අහුවෙච්චාම. ඉතින් ඒක අපි හරියට දකින්න ඕනේ. දැන් ඒක පෙන්නුම් කරන්නේ ඔය නාම රූපෙනේ. දැන් නාම රූපෙන් පරිබාහිරව අපි පටවි ගතිය දැක්කට අපිට මොකද්ද එන ආධ්‍යාත්මික ස්වභාවය? මොකුත් නැහැ. මේ අභ්‍යන්තරයේ අර රූපය ජීවමාන රූපයක් කියලා ගන්න අවශ්‍ය කරන ශක්තිය තමයි ඕකෙන් දෙන්නේ, රවට්ටලා දෙන්නේ. ඔය හැම එකක්ම මෙහෙමනේ. පටවි ආපෝ තේජෝ ආයතන මේ විදිහට නොඑක් නොඑක් ඒවා පෙන්නුම් කරනවා. ඒ පෙන්නුම් කරලා තියෙන්නේ මේ රවට්ටලා හැම එකක්ම. රැවටීම් ගොඩක් තමයි හැමතැනම තියෙන්නේ. අන්න මේ රැවටීමට අහුවෙන්න හොඳ නැහැ. දැන් බලන්න හේතුඵල දහම ඇතොත් මෙහෙම වෙනවයි කියනවා, නැතොත් එහෙම වෙන්නේ. එතකොට ජරා මරණ වෙන්නේ මක්කන්දද? වෙන්නේ මේ හේතුඵල ධර්ම අන්දනේ. එතකොට හේතුඵල ධර්ම නැති කරන්න පුළුවන් නෑ. අර බුදුහාමුදුරන්ගේ න්‍යායයට අනුව ඔය හේතුඵල ධර්ම නැති නැති දෙයක්. අර බිල්ලගේ කතාව වගේ තමයි. බිල්ලගේ කතාව. දැන් බිල්ලගේ කතාව කවුරුද දන්නවනේ? දැන් බිල්ලෙක් කියලා ඉන්නවද? නෑනේ. බිල්ලෙක් කියලා දෙයක් නෑ. අර ළමයාව බය ගන්නන්න බොරුවට ඒ ළමයාගේ මනසට දෙනවා බිල්ලෙක්ව. බීලා අර ළමයා හරවට්ටන. ඒ වගේ රැවටීමක් තමයි අපිට මේ වෙන්නේ. ඉතින් මේක අපි හොඳට අත්දැක ගන්න ඕනේ. අපි මේක හොඳට බලා ගන්න ඕනේ. එතකොට ඒක ප්‍රඥාවෙන් දකින්න තමයි අපි උත්සාහ ගන්න ඕනේ. වෙන කොහොම දැක්කත් වැඩක් නැහැනේ. ප්‍රඥාවෙන් මේ ස්වභාවය දකින්න. නිකන් දැනුමට දැක්කට වැඩක් නැහැ. දැන් බලන්න අපි හැම එකක්ම අපි ළඟ තියෙන්නේ මොනවද? විඥාන දර්ශන. බිලංග හැම කෙනෙක් ගාවම තියෙන විඥාන දර්ශනේ. පුතත්ජන ලෝකේ හැම කෙනෙක්ම විඥාන දර්ශනයෙන් යුක්තයි. ඒ විඥාන දර්ශනේ කවදා හරි යම්කිසි කෙනෙක් අනිදර්ශනේ කළොත් අන්න යථාර්ථේ දැක්ක වෙනවා. නැත්තම් යථාර්ථේ දැකලා නැහැ. මේ රැවටීමේ මේ මුලාවේ තමයි ඉන්නේ. එතකොට මේ මුලාවෙන් අත් මිදෙන්න ඕනනේ. මේ මුලාවෙන් අත් මිදෙන්න නම් මේකේ යථාර්ථය හරියට දැක ගන්න ඕනේ. අපි මේ යථාර්ථය හරියට දකින්න දැන් අර කේවඩ සූත්‍රයේ බුදුහාමුදුරුවෝ පෙන්නුම් කළානේ. ඒකේ වැදගත් කාරණා ටිකක් මොකද්ද? වැදගත් කාරණා කිව්වේ අමුතු දෙයක් නෙමෙයි. ඔය පටවි ආපෝ තේජෝ ඔය කාරණා ටික දැන් ඒක ඒ කාරණා විතරක් නෙමෙයි, ඒකේ තියෙන ඒ රූපයක් බවට පත් කරගන්න අවශ්‍ය කරන කාරණා අර අපි ඒක මේ අල්ල ගන්නවයි කියන්නේ. රූපයක් වශයෙන් ඇත්තක් කියලා අල්ල ගන්නවා. එතකොට මේ ඇත්තක් කියලා අල්ල ගන්න නම් ඒ ඇත්ත රූපයක තියෙන ගති ලක්ෂණ ටික ඒකේ තියෙන්න ඕන. ඒක තමයි මේ පෙන්නලා තියෙන්නේ. මේ රැවටීම වෙනකොට මෙහෙම වෙනවා. රැවටීමක් නැත්නම් එහෙම වෙන්නේ නැහැ. එතකොට ওই නාම රූපේ ওই කියන ඒවා තියෙනවද හරියට තේරුම් ගත්තද? ඔය එකක්වත් නැහැ. ආන්න එහෙම එකක්වත් නැත්නම් අපිට විඳින්න පුළුවන්ද? ආ විඳින්නත් බැහැ. එතකොට ඕවා හොඳට අපි මේවා විමර්ශනය කරන්නේ. පළවෙනි කාරණේ තමයි මේ මම. එතකොට බාහිර ලෝකය මෙන්න මේවා විමර්ශනය කරලා බලන්න. විමර්ශනය කරලා බලලා කියන්නේ බාහිර ලෝකේ නැහැ කියන එක නෙවෙයි.
අපිට ඒකෙන් දැකීමක් ගන්න පුළුවන්ද? දැන් මම කියලා එන්නේ කොහොමද? ඒකත් දන්නවනේ කවුරුත්. දැන් මම කියලා කෙනා කොහෙද ඉන්නේ? මම කියන කෙනා කොහෙද ඉන්නේ? මම කියලා කෙනෙක් නැහැ. එතකොට අර අපිට දුන්නු දැනුමෙන් මොකද වුනේ? අපි රැවටුණා. මම කියලා කෙනෙක් ආවා. එතකොට බාහිරයේ පෙන්නලා මොකද කෙරුවේ? බාහිරයේ පෙන්නලා බෝනික්ෙක් බෝලයක් ගහක් අරකම් මේකක් පෙන්නලා අන්න බාහිරයත් ඇත්ත කළා. මමත් ඇත්ත කළා. ওই විදිහට හැමතැනම වෙන්නේ මේ දැනුමක් දෙන එකෙන් කරන්නේ මොකද්ද? මේ බාහිරයේ ඇත්ත කරනවා, මම ඇත්ත කරනවා. හැමතැනම ඕකනේ කරන්නේ. ලෝකේ හැමතැනම අපිට උගන්වනවයි කියලා ඕක තමයි කරන්නේ. වෙන එකක් කරන්නේ නැහැ. එතකොට මොකද වෙන්නේ? අපි මේ ලෝකේ අල්ල ගන්නවා. අල්ලගෙන ලෝක පරිහරණය කරලා විඳලා මේ දිගට දුක් රැස් කරගන්න. දැන් බලන්න මේ දහම තුල, බුදුහාමුදුරන්ගේ දහම තුල මේ, හැබැයි ලෝකේ කවදක්වත් වෙන්නේ නැහැ. මේ මිනිස්සු ටික ඔක්කොම මේ බුදුහාමුදුරුව පෙන්නුම් කරලා දීලා තියෙන මේ අවිද්‍යාව තුල ගොඩනගෙන මේ දුක් රැස් කිරීම, මේ කෙලෙස්සේම සම්පූර්ණයෙන් නැති කරලා දැම්මොත් ඔක්කොම මිනිස්සු ටික නිකන් හිතලා බලන්නකො. එහෙම නැති කරලා දැම්මොත් එහෙනම් ගහගන්න යන්නේ නැහැනේ. එහෙනම් බෝම්බ දාන්න යන්න ඕනේ නැහනේ. එහෙනම් අල්ලගන්න රටවල් අල්ලගන්න යන්න ඕනේ නැහනේ. ඕවා මොකක් වෙන්නේ නැහැ. එහෙම දාමක් බුදුහාමුදුරුව පෙන්නුම් කළේ. මේක හරියට තේරුම් ගත්තා නම් මේ වෙන මොකුත් ඕනේ නැහැ. ලෝක සාමයේ ඉබේම එනවා. කවුරුවක් ගහගන්න, එන කොටා ගන්න, මරා ගන්න, අයිති කරගන්න. එහෙම දාමක් තමයි බුදුහාමුදුරුව පෙන්නුම් කළේ. නිවන් නිර්වාණය හැමෝම සාක්ෂාත් කරගත්තොත් දැන් අපි තුල තමන් තුල ගින්දර ඇවිලෙන්නේ නැහැ නේ. මේ ගින්දර ඇවිලෙන්නේ නැයි? මේ කෙලෙස් හන්දා. මේ කෙලෙස් ක්‍රමක්‍රමයෙන් ටික ටික අඩු කරගෙන ගිහිල්ලා නැත්තටම නැති කර දැම්මට පස්සේ මේක නිවුණා. ඒකනේ දැන් අනිද්දහම් වාගිනෙමනේ. නිවන් දැක්කොත් ඒ දැකපු දැන මොනවද තියෙන්නේ? මොකුත් නැහැ. ඔක්කොම ඉවරයි. ඒකනේ ශුන්‍යතයි කිව්වා, අපපතිට්ඨිතයි කිව්වා, අනිමිත්තයි කියලා ඔය නොයේ කාරණා වලින් පෙන්නුම් කරලා තියෙනවා. ඔය පෙන්නුම් කරලා තියෙන්නේ ඔය ස්වභාවය, නිවෙන ස්වභාවය, නිවුණ. අපි කවුරුවක් මේ පුතජන ලෝකේ නිවිලා නැහනේ. හැම එකටම කලබල වෙනවා, ක්‍රෝධ කරනවා, ඊර්ෂ්‍යා කරනවා, පලිගන්න කියලා මේ චේතනා ඔක්කොම එන්නේ ඇයි? මේවා ඔක්කොම එන්නේ මේ අපිට තියෙන ලෝභ, දේශ, මෝහ, මේ කෙලෙස්සන්දනේ. දැන් මේ කෙලෙස් ටිකනේ මේ නැති කරලා දාන්න කියලා බුදුහාමුදුරුවෝ පෙන්නුම් කළේ. වෙන අමුතු දෙයක් නෙමෙයි. එතකොට මේ කෙලෙස් එන්නේ කොහොමද? එන්නේ ඔය කියන විදිහට තමයි එන්නේ. රූපෙට, එතකොට සද්දෙට, ගඳෙට, ඔය විදිහට එන්නේ. එතකොට මේක අත්දකලා මේ ඇතුලෙන් වෙන ක්‍රියාවලිය තමයි බුදුහාමුදුරුවෝ පෙන්නුම් කළේ. මේ පිටින් වෙන එකක් නෙමෙයි මේක. මේ පිටින් මේ අපිට රූප පෙන්ලා මේ ඇහැට මේ වඳුන ගන්න, මේ ශබ්ද අඳුර ගැනීම, මේ පිට තියෙන ඉන්ද්‍රියන්ට ඕවල හැකියාවක් නැහැ. ඒක දැන් අඳුරන් නැති දෙයක් අපිට පෙන්නුවොත් අපිට කියන්න පුළුවන්ද? ඇහැට කියන්න පුළුවන්ද? බෑනේ. එතකොට මේ යම් කිසි දෙයක් කවදා හරි කොතනකදී හරි කවුරු හරි කියලා දුන්නු දෙයක් තමයි කියන්නේ. එයින් පිටස්තර මොකුත් දෙයක් කාටවත්ම කියන්න බෑ. ඒ කියන්න බැරි ඇයි? කියන්න බැරි ඇයි? අපිට ප්‍රඥාව නැහැ. දැන් ප්‍රඥාව හරියට වැඩුණා නම් ඔය කිසි ගැටලුවක් නැහැ. ඒ නිසා යම් කිසි දෙයක් ප්‍රත්‍යක්ෂ වශයෙන් දැනගන්න ඕනේ. ප්‍රත්‍යක්ෂ වශයෙන් දැනගන්න නම් ප්‍රඥාව අවශ්‍යයි. ප්‍රඥාව නැත්තම් බෑනේ ප්‍රත්‍යක්ෂ වශයෙන් දැනගන්න. අපිට තියෙන්නේ අනුන්ගේ දැනුමෙන් පෝෂණය වෙච්ච හැම එකක්මනේ තියෙන්නේ. එතකොට අනුන්ගේ දැනුමෙන් අපි සත්‍යය දැනගන්නවද? නෑ, සත්‍යයක් දැනගන්න බෑ. සත්‍යයක් ඔය කාරණා එකින් එක අරගෙන විග්‍රහ කරලා බලපුවම ඔය මේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන මේ කාරණා ටික අරගෙන බලපුවම මෙතන නෑ ගණ්ඩ දෙයක් මුකුත් නෑ. එතකොට ලෝකේ තියෙන ස්වභාවය ඕකයි. උතන තියෙන්නේ අනිත්‍යයි, දුක්ඛයි, අනාත්මයි. මේ මොහොතක්වත් ක්ෂණයක්වත් මේක පවතිනවද? නෑ, මොහොතක්වත් පවතින්නේ නෑ. ඒකට තමයි අනිත්‍යයි කිව්වේ. එතකොට මේවා මොනවද? දුක් හේතු. එතකොට දුක් හේතුන්ගෙන් හටගන්න දේ මොකද? දුකයි.
එතකොට අනාත්මයි. ඕක සත්වපුද්ගල කෙනෙක් නෑනේ. එතකොට අනාත්ම හේතුන්ගෙන් හටගන්නේ. එහෙනම් අනාත්මයි. දැන් මේ විදිහට විදර්ශනා වඩවඩා ගියාම මේකේ යථාර්ථය තේරුම් ගන්න පුළුවන් වෙනවා. දැන් මේ විදිහට හරියට එහෙම යථාර්ථය තේරුම් ගන්න පුළුවන් විදර්ශනාවක් කරගෙන යන්නේ නෑනේ. නිකන් කියන එක කියනවා, භාවනාවක් වශයෙන් කියන එක කියලා හරියන්නේ නෑ. මේ ඇතුලෙන් මේක හරියට ප්‍රත්‍යක්ෂ වශයෙන් වැටෙන්න තමන් විමර්ශනාත්මකව මෙනෙහි කරනවා. ඒ මෙනෙහි කරලා ඉතින් මේ පිළිබඳව ලොකු ගැඹුරු දැක්මකට එන්න තමයි තියෙන්නේ. ගැඹුරු දැක්මක් එන්නේ. ගැඹුරු දැක්මට ආපුවම ඒ අපිට මේ ගමන් මාර්ගයේ යන්න පුළුවන්. එතකොට ඒ ගමන් මාර්ගයේ යනකොට අපි මේක කරගෙන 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 පුරුදු වෙවි. ඒක ඒ ප්‍රායෝගික වශයෙන් කරගෙන කරගෙන යනකොට මොකද වෙන්නේ? අපේ තියෙන මේ සංයෝජන තුනක් නැති වෙනවනේ. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියලා. එතකොට දර්ශන සම්පත්තියෙන් යුක්ත වෙනවා. ඒකනේ සම්මා දිට්ඨි කියන්නේ ඒකනේ. අන්න ඒ தത്വයට මූලික වශයෙන්පත් වෙන්න බෑ. අන්න ඒ தത്വයටපත් වුණාට පස්සේ මේ ගමන එතන ඉඳන් ටිකක් ගැඹුරෙන් විවර්ෂණය කරගෙන යන්න තමයි තියෙන්නේ. එහෙමනම් දැන් අපි මං හිතන්නේ මේ සෑම දෙනෙක්ම බලාපොරොත්තු වෙන්නේ ඒ බුදුහාමුදුරුව පෙන්නුම් කර වදාළ මේ නිවනට පත්වීම සඳහා අවශ්‍ය කරන මූලික අඩිතාලමට එන්න. ඒ මූලික අඩිතාලමට එනවා කියන්නේ සම්මා දිට්ඨියටපත් වෙනවා. එතකොට සම්මා දිට්ඨියටපත් වෙන්න නම් අර විදිහේ අර කමඨහනක් අරගෙන ඒ කමඨහන තමන් සතියෙන් ඉඳලා යනේනකොට ඉඳගෙන ඉන්නකොට බුදියාගෙන ඉන්නකොට ඒ ඉරියව් හතරේ සතියෙන් පවත්වන්න ඕනේ. ඒක පවත්වාගෙන යනකොට සිත ඒකට හුරු වෙනවා. ඊට පස්සේ ඒ පැත්තටම සිත ක්‍රියාකරන පටන් ගන්නවා. එහෙම කරගෙන යනකොට නිරෝධය අත්දකින්න පුළුවන්. නිරෝධය අත්දකින්න ඕක තමයි මාර්ගය. ඌට වඩා වෙන මාර්ගයක් නැහැ. ඕක තමයි නිවන් දකින්න මේ සම්මාදිට්ඨියටපත් වෙන්න තියෙන මාර්ගය ඕකයි. මූලික වශයෙන් ඕක ප්‍රායෝගික වශයෙන් කවුරුත් යෙදෙන්න ඕනේ. ඕකෙන් යෙදුන්නේ නැත්නම් නිවන් දකින්න කාටවත් පුළුවන් කමක් නැහැ. ඕක ප්‍රායෝගික ඔය ක්‍රියාදාමයේ යෙදෙන්න ඕනේ. ඕක මේ ප්‍රාර්ථනාවකින් කරගන්න පුළුවන් දෙයක් නෙමෙයි. එහෙමනම් මෙලහට ඔය ලංකාවේ ඉන්න ඔක්කොම නිවන් දකලා දැන් ඒක බැරි වෙලා තියෙන්නේ. මේ ප්‍රායෝගික කොටසට කවුරුවත් යොමු වෙන්නේ නැහැ. ඒ නිසා අපි මේ අවස්ථාවේදී සඳහන් කරන්නේ අපි හැමදෙනාම මේ ප්‍රායෝගික දහම් ප්‍රතිපදාවේ යෙදෙන්න උත්සාහ ගන්නවා. මේක මිනිස්සෙක් වෙලා උපදිලා ඉන්න අපි හැම කෙනෙකුටම බැරි කමක් නැහැ. හැකියාවක් තියෙනවා, පුළුවන්. අපි මේකට යොමු වෙන්නේ නැහැ. යොමු වෙන්නේ නැති වැරද්ද තමයි තියෙන්නේ. ඒ නිසා අපි ඒකට යොමු වෙලා අපි මේ දහම් මාර්ගයේ ගමන් කරන්න හැම කෙනෙක්ම ස්ථිර අදිෂ්ඨානයක් ඇති කරගන්න ඕන. ඒ අදිෂ්ඨානය ඇති කරගත්තාම අපිට මේ ගමන් මාර්ගයේ යන්න බැරි වෙන්නේ නැහැ. මොකද අවශ්‍ය කරන සම්පත් ඔක්කොම තියෙනවා. ධර්මයේ තියෙනවා, ධර්මයේ දේශනා කරන අය ඉන්නවා, ධර්මය ඇහෙනවා. ඒ වගේ අවස්ථාවක් තමයි බිහි වෙලා තියෙන්නේ. ඒ තුල නිවන් අත්හැරලා යනවායි කියන්නේ ඒක ලොකු මෝඩකමක්, භයානක වැඩක්. එක පැත්තකින් කියන අපි මේ භයානක தත්ත්වයට වැටෙන්න හොඳ නැහැ. අපි මේ පිළිබඳව කල්පනා කරලා මේ අනිවාර්යයෙන්ම සම්මාදිට්ඨියටපත් වෙන්න, සෝවාන් වෙන්න හැම දිනාටම හැකියාව තියෙනවා. මේ ධර්ම ප්‍රතිපදාව දිගින් දිගට ක්‍රියාත්මක කරගෙන යනකොට ඒක තමන්ගේ හිතට පුරුදු වෙලා මේ Nirodhe අත්දැකීමේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒ නිසා විශේෂයෙන් අපි අද ධර්ම ශ්‍රවණය කරන මේ හැම දෙනාට අපි ප්‍රාර්ථනාව තියාගෙන විශේෂයෙන් එහෙමනම් අපි කල්පනා කරමු මේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් අපිට පුණ්‍ය සම්භාර ධර්මයන් ලැබෙනවානේ. ඒ නිසා දැන් කල්පනාකරනද සිද්ධ කරගත් ආ වූ පුණ්‍ය සම්භාර ධර්මයන් ධර්ම ශ්‍රවණය කිරීමෙන් ඒ ලබාගත් ආ වූ කුසලාන් සම්තයන් පළමු කොට ලෝකයේ ශාසනය තපවත් ආරක්ෂා කරන්නා වූ සම්ම්‍ය දෘෂ්ටික සියලු දේව දේවතා සමූහයාටත්
මේ කුසල් හේතු වේවා, වාසනාව වේවා, දෙවියන්ගේ ආශිර්වාදයත් මේ හැම දෙනාටත් අපටත් ලැබේවා. ඒ වගේම අපේ මෑණියන් වහන්සේටත් නිරෝගී සේවය ලැබීම සඳහා තුන්වන්ගේ ආශිර්වාදයත් දෙවියන්ගේ ආරක්ෂාරක වර්ණයත් හේතු වේවා, වාසනාව වේවා. අපි සෑම දෙනාටත් ඉදිරි මඟපල් ලැබීම සඳහා යම්කිසි දුර්වලතා ඇත්තන් ඒවාද මගහැරී මේ ශක්තියෙන් හේතු වාසනාව වේවා. ඒ වගේම මේ කුසල් හේතුයෙන් දෙවියෝ දෙහිතන්නා වූ බෝධියකින් පතන්නා වූ බෝධියකින් අජරාමර සංඛ්‍යාත නිර්වාණයම සාක්ෂාත් කර ගැනීමට මේ කුසල් එකසේ හේතු වේවා, වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම දැන් මේ ධර්මයේ දේශනා කිරීමෙන් අපි විශේෂයෙන් ඒ සිත නිවන මග සදහම් කතිකාවත වැඩසටහන් මාලාවේ ප්‍රධාන දේශකයාණන් වන ඒ පින්වත් සීලා සුභසිංහ මෑණියන් වහන්සේ ඇතුළු සියලුම මෑණිවරුන්ට උතුම් වූ නිර්වාණය අවබෝධ කර ගැනීම පිණිසත් මේ අවස්ථාවේදී මේ සිද්ධ කරගත්තා වූ පුණ්‍ය සම්භාර ධර්මයන් එකසේ හේතු වේවා, වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා. ඒ වගේම ඕපාත නිහඬහරණ දහම් සභා මණ්ඩපයේ පින්වත් සැමටත් සිත නිවන මඟ සදහම් කතිකාවත වැඩසටහනේ සංවිධානය කරන සැමටත් දෙස් විදෙස් ශ්‍රාවක ශ්‍රාවිකා සැමටත් උතුම් මඟඵල අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරා. ඒ වගේම සියලු දෙනා නමින් මිය පරලොව ගොස් සිටින ඒ දෙමෝපියන් ඥාතීන් මිත්‍රාදීන් සෑම දෙනාටම මේ ගෞතම බුද්ධ ශාසනයේ තුලදීම නිවන් අවබෝධ කර ගැනීම පිණිසම හේතු වේවා, වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා. සුජීවත් වූ සිටින්නා වූ දෙමෝපියන් ඇතුළු ඥාති මිත්‍රාදීන් සැමටම මාර්ගඵල අවබෝධ පිණිසත් මෙම පුණ්‍ය කර්මයේ එකසේ හේතු වේවා, වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා. ඒ වගේම අපට මේ අවස්ථාව සලසා දුන් අර අපේ ඒ මෑණියන් වහන්සේටත් කරදරයක්, හිරිහැරයක්, අපලයක්, උපද්දරයක් නැතුව එතුමියට සියලු දහම් කටයුතු කර ගැනීමේ හැකියාව සත්‍යයේ එකසේ හේතු වේවා, වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා. එත්තාවතාජයම්මේහි සම්බතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා ආකාසට්ටාජ බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං ආකාසට්ටාජ බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ටාජ බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. ද්වේෂක්ඛයෝ නිබ්බානං